ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලියේ 17 වන තරගය කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී අද පැවැත්වුණා. අද තරගය වැදුනේ ගෝල් ටයිටන්ස් කණ්ඩායම සමගින් ලයිකාස් ජැෆ්නා කිංග්ස් කණ්ඩායම. අද තරගයේ කාසිය වාසේ ජයග්‍රහණය කරමින් පිටියට පිවිසේ ලයිකාස් ජැෆ්නා කිංග්ස් කණ්ඩායමේ පිතිකරුවන් සියලු දෙනා දැවී ලකුණු 89ක් ලබා ගැනීමට සමත් වුණා. දුනිත් වෙල්ලාලගේ හැරුණ කොට අන් කිසිදු පිතිකරුවෙකුට ලකුණු 20 සීමාව පසු කිරීමට ගෝල් ටයිටන්ස් පන්දිය වන්නන් අද දවසේදී ඉඩ ලබා දුන්නේ නැහැ. ලකුණු 20කට කසුන් රාජිත කඩුලු 4ක් ලබා ගනිමින් ගෝල් ටයිටන්ස් කණ්ඩායම වෙනුවෙන් කඩුලු ලබා ගැනීමේ දඩයම අද දවසේදී ආරම්භ කළා. ඒ අනුව ලකුණු 90 කිලක්යක් බයාවට පිටියට පිවිසි ගෝල් ටයිටන්ස් ක්‍රීඩකයන් පන්දු හර 20ට පන්දු 39ක් ඉතිරිව තිබියදී කඩුලු 3ක් පමණක් දැවි ලකුණු 90ක් ලබා ගනිමින් සිය ජයග්‍රහණ ඉලක්කය පසු කර යන්නට සමත් වුණා. ගෝල් ටයිටන්ස් කණ්ඩායම වෙනුවෙන් ටීම් සයිපර් ලකුණු 55ක් ලබා ගැනීමට අද සමත් වුණා. තරගයේ වීරයා බවට පත් වුණේ කඩුලු 4ක් ලබාගත් කසුන් රාජිත. අපි තරගය පටන් ගන්න කලින් දන්න හැම ක්‍රීඩකෙම මේක අපිට ගොඩක් තීරණාත්මක තරගයක් කියලා ඉතින් හොඳ සූදානමක් තිබ්බා. සාමාන්‍යයෙන් ක්‍රීඩා කරන විදිහම මේ තරගයත් අපි ක්‍රීඩා කරා මම කියන්නේ අපි කරපු හැම දෙයක්ම සාර්ථක වුණා. ඒක අපි තරගයේ ජයග්‍රහණය කරේ. අපි තරඟ 4ක් එකතරේ පරාජයට පත් වුණා. ඒත් අපි කණ්ඩායමක වශයෙන් අපි දන්නවා මොන වගේ ටැලන්ට් එකක් කණ්ඩායම ඇතුලේ තියෙනවද කියලා. අපි හැමදෙස්සම එකිනෙකාව විශ්වාස කරලා අපිට තරඟ ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා මම හිතන්නේ ඒක අද සාර්ථක වුණා. ඉතින් මේක ඉදිරියටත් අපි කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. කෙසේ වෙතත් මෙම ජයග්‍රහණයත් සමග ලයිකාස් ජැෆ්නා කිංග්ස් කණ්ඩායම තවදුරටත් ප්‍රසාද ලකුණු පෝරුවේ තවන ස්ථානයේ රැඳී සිටිනවා. එහි 4 වන ස්ථානයේ රැඳී සිටින්නේ ගෝල් ටයිටන්ස් කණ්ඩායමයි.